මොහොතින් මොහොත වෙනස් වෙන තාක්ෂණය ගැන හොයන ඔයා අදත් පිළිගන්නවා TechiQ LK අපේ YouTube channel එකට. ඉතින් අපි ගොඩක් දෙනේ පාවිච්චි කරන SIM එකක් තමයි Dialog කියන්නේ. ලංකාවේ ගොඩක් කට්ටිය Dialog වලට කොච්චර බැන්නත් වැඩියෙන්ම පාවිච්චි කරන SIM එක බවට Dialog ල පත් වෙලා තියෙනවා. ඉතින් අද මම කතා කරන්නේ Dialog වල ඔයාලා දන්නේ නැති රහස් කෝඩ් දෙකක් ගැන. මොකද මේ කෝඩ් දෙකක් කියන්නේ අපි කාඩ් එකක් දානකොට කෝඩ් එකක් ගහන්නේ #123# පින් එක ගහලා # අන්න ඒවට තමයි කෝඩ් එකක් කියන්නේ. අන්න ඒ වගේ ඔයාලගේ එදිනෙදා ජීවිතේ වැඩ පහසු කරන කෝඩ් දෙකක් ගැන තමයි අද මම මේ වීඩියෝ එකේ කතා කරන්නේ. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු අපේ වීඩියෝ එකට. ඉතින් මේ කොරෝනා දවස්වල අපිට ඩේටා කාඩ් ගන්න එන ගේමක් දෙන්න වෙනවා. සමහර විට ඔයා කඩේට ගියාට පස්සේ කඩේ ඩේටා කාඩ් ඉවර වෙලා තියෙන්න පුළුවන්. හැබැයි සල්ලි කාඩ්, ඒ කියන්නේ ක්‍රෙඩිට් කාඩ් ඉතුරු වෙලා තියෙන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් ඩේටා කාඩ් නැහැ. CA කාඩ් එකක් තියෙනවා කඩේ. දැන් ඔයා කොහොමද ඔයාගේ ෆෝන් එකට ඩේටා දාගන්නේ? ඉතින් ඔයාට පුළුවන් ඒක කරගන්න මම මේ කියන කෝඩ් එක ඔයාලා ඔයාගේ නම්බර් පෑඩ් එකේ ටයිප් කරලා. හොඳයි, දැන් මම කියන්නකෝ මේ කෝඩ් එක. ඔයාලට මේ කෝඩ් එක ඩිස්ප්ලේ එකේ වුණත් බලා ගන්න පුළුවන් අපේ වීඩියෝ එකේ. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම කොටු සලකුණ ටයිප් කරන්න, ඊට පස්සේ 6 ටයිප් කරන්න, 7යි 8යි ආයිත් කොටු සලකුණ 3යි ආයිත් කොටු සලකුණ 92යි ආයිත් කොටු සලකුණ 92යි ආයිත් කොටු සලකුණ 1යි 1යි ආයිත් කොටු සලකුණ 1යි ආයිත් කොටු සලකුණ. මෙන්න මේ කෝඩ් එක ටයිප් කරලා ඔයාට ඔයාගේ SIM එක මෙතනින් තෝරන්න. මගේ ෆෝන් එකේ දැන් SIM දෙකක් දාලා තියෙනවා. දැන් මම data දාගන්න ඕන SIM එක මම මෙතනින් ටච් කරනවා. මට ඕන SIM එකට මේ data එක දාගන්න. මම ඉතින් මෙතන SIM 1 icon එක උඩ ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට running USSD code කියලා අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ වගේ කොටක් අපිට බලා ගන්න පුළුවන්. මෙතන අපිට ඕන data card එක තමයි අපිට තෝරගන්න තියෙන්නේ. අපි ගාව තියෙන්නේ සල්ලි 30යි නම්, ඒ කියන්නේ අපේ ක්‍රෙඩිට් එක තියෙන්නේ 30යි නම් ඔයාලට පුළුවන් මේ 29 කාඩ් එක තෝරන්න. එතකොට ඔයාලට Dialog 29 කාඩ් එකට අදාළ data ටික හම්බ වෙනවා. ඊට පස්සේ ඔයා ගාව තියෙන්නේ රුපියල් 50යි නම්, ඔයා දෙමේ රුපියල් 50යි සල්ලි කාඩ් එක ගන්න. ඔයාලට පුළුවන් මේ දෙක සිලෙක්ට් කරලා 49 data කාඩ් එකකට අදාළ data ටික ඔයාලට ගන්න. ඒ වගේම ඔයාලට තියෙන්නේ CA කාඩ් එක ගන්න. ඔයාලට පුළුවන් මෙන්න මෙතන 3 මෙතන ටයිප් කරලා send දීලා 95කට අදාළ data ටික ගන්න. ඊට පස්සේ මෙතන 4 ක්ලික් කරාට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන රුපියල් 100යි නම් ඔයාට 99 data card එකකට අදාළ data ටික ලබා ගන්න. ඉතින් මම මෙතනින් ටයිප් කරනවා අංක 2. මට මතක නැහැ මගේ ෆෝන් එකේ තිබ්බ සල්ලි ගාන මේ වෙලාවේ. ඉතින් මම මෙතන අංක 2 ටයිප් කරලා බලමු send දීලා අපේ වැඩේ හරියයිද කියලා. ඉතින් මං send දීලා බලනවා. send දුන්නාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අර 49 data card එකට දෙන මෙගාබයිට් ගාන මෙයාලා මෙතන අපිට කියලා තියෙනවා. මෙගාබයිට් 330ක් දෙනවා anytime, 330ක් දෙනවා night time, ඒ වගේම මෙගාබයිට් 165ක් දෙනවා 4G bonus. ඉතින් ඔයා නිකමට 49 data card එකක් අරගෙන බලන්න. මේ data ටිකම නේද 49 data card එකටත් හම්බෙන්නේ. ඉතින් ඔයාට සුපිරියටම තේරෙයි ඒක ගැන. ඉතින් මම මෙතනින් 1 දෙනවා. 1 දුන්නාට පස්සේ මේ 1 දුන්නාට පස්සේ අපිට මේක ඇක්ටිවේට් කරගන්න පුළුවන්. මම 1 දීලා send දෙනවා. ඉතින් අවාසනාවට මගේ ෆෝන් එකේ මේ වෙලාවේ රුපියල් 50ක් තිබ්බේ නැහැ. රුපියල් 50ක් තිබ්බේ නැති නිසා sorry you do not have කියලා මැසේජ් එකක් ආවා. හැබැයි ඔයාලගේ නම් මේ මැසේජ් එක එන්නේ නැහැ. ඔයාලට කරන්න තියෙන්නේ කඩේ තියෙන සල්ලි කාඩ් එක අරගෙන, ඒ කියන්නේ ක්‍රෙඩිට් කාඩ් එක අරගෙන රුපියල් 100 හරි 50 හරි කාඩ් එක අරගෙන ටක් ගාලා ෆෝන් එකට දාගෙන මම මේ කියපු කෝඩ් එක ටක් ගාලා ඔයාගේ නම්බර් පෑඩ් එකේ ටයිප් කරලා ඔයාලට කැමති data card එක සිලෙක්ට් කරගන්න එක විතරයි. හොඳයි, මං හිතනවා දැන් ඔයාලට මේ කෝඩ් එක ගැන පැහැදිලි වෙන්නේ නැති කියලා. හොඳයි, දැන් අපි යමු අපේ දෙවෙනි කෝඩ් එක මොකක්ද කියලා බලන්න. ගොඩක් Dialog යූස් කරන ඔයාලට තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි ඔයා සල්ලි කාඩ් එකක්, ඒ කියන්නේ ක්‍රෙඩිට් කාඩ් එකක්. උදාහරණයක් වශයෙන් ඔයා CA කාඩ් එකක් දැම්මයි කියමුකෝ. හරි. දැන් ඔයා data card එකකුත් දානවා. උදාහරණයක් වශයෙන් හිතන්නකෝ ඔයා 49 data card එකක් දැම්මයි කියලා. දැන් data card එකේ data ටික ඉරුණාට පස්සේ
49 ඩේටා කාඩ් එකට දෙනවානේ anytime මෙගාබයිට් 330ක්. අන්නේ මෙගාබයිට් 330 ඔයා ඉක්මනටම ඉවර කරලා දානවා. මොකක් හරි කරලා Facebook ගිහිලා WhatsApp ගිහිලා මොන හරි දෙයකින් ඔයා ඉක්මනටම ඉවර කරලා දානවා. දැන් ඔයාගේ ඩේටා කාඩ් එක ඉවරුණ ගමන් ඔයා දන්නේවත් නැතුව අර ඔයා දාපු සල්ලි කාඩ් එක තියෙන්නේ. අර රුපියල් 100 කාඩ් එක ටග් ගාලම ඉවර වෙලා. ඔයා පෝල් එක ගන්නකොට තමයි ඔයාලට තේරෙන්නේ අනේ අපේ ඩේටා කාඩ් එක කොහෙද ගියේ කියලා ඔයාලට පුදුම හිතෙන දෙයක් තමයි එතෙදි වෙන්නේ. ඇත්තටම ගොඩක් කට්ටියට මෙතෙදි කේන්ති ගිහින් එන ජල්බරියක් දාගන්නවා. ඉතින් දැන් මම මේ කියා දෙන කෝඩ් එක ටයිප් කරාට පස්සේ ඔයාලා සදාකාලිකවම මේ කරදරේ නිදහස් වෙනවා. ඒ කියන්නේ ඔයාගේ ඩේටා ඉවර වුණාට පස්සේ ඔයාගේ සල්ලි කාඩ් එකේ තඹ 7-5ක්වත් කැපෙන්නේ නැහැ. හරි. එහෙනම් වැඩි කතා නැතුව අපි බලමුකෝ අපේ කෝඩ් එක මොකක්ද කියලා. හොඳයි. දැන් මම ආයිත් මගේ නම්බර් පෑඩ් එකට ඇවිල්ලා ඉන්නේ. මම ටයිප් කරනවා #6යි 7යි 8යි කොටුවයි. මං කලින් හැෂ් කිව්වේ කොටු සලකුණට 3යි කොටුවයි 9යි කොටුවයි 1යි කොටුවයි 1යි කොටුවයි කියලා ටයිප් කරලා මම මගේ මෙතෙද්දි මගේ SIM එක තෝරගන්නවා. ඉතින් මං ආයි පළවෙනි SIM එක ටයිප් කරලා උඩ ටච් කරනවා. ටච් කරාට පස්සේ අර වගේම බලා ගන්න පුළුවන් සාමාන්‍ය විදියට. ඊට පස්සේ අපිට ඔන්න මේ වගේ මැසේජ් එකක් ඇවිල්ලා තියෙනවා activation successful, you will be allowed to use data without a data plan if you have කියලා මැසේජ් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට මේ මැසේජ් එක ආවනම් කිසිම දෙයකට බය වෙන්න එපා. ඔයා අර ප්‍රශ්නේ මිදිලා ඉවරයි. ඉතින් දැන් ඔයා කෝඩ් දෙකක් ගැන දන්නෝ. පළවෙනි කෝඩ් එක තමයි ඔයා දැනගත්තාද සල්ලි ඩේටා කරගන්න කෝඩ් එක. ඔයා CA කාඩ් එකක් දාලා ඒ CA කාඩ් එකෙන් 99 ඩේටා කාඩ් එක ඇක්ටිවේට් කරන කෝඩ් එක දැන් ඔයාලා දන්නවා. ඒ වගේම ඔයාලා දන්නවා ඔයාලගේ ඩේටා වුණාට පස්සේ සල්ලි කැපෙන කරදරේ නවත්තන්න පුළුවන් කෝඩ් එක. ඉතින් මේ වගේ dialog codes, mobitel codes, ඒ වගේම වෙනස් වෙන තාක්ෂණ මොහොතින් මොහොත වෙනස් වෙන තාක්ෂණය ගැන අලුත්ම අලුත් නිවුස් දැනගන්න ටග් ගාලා ඔය යට තියෙන subscribe button එක click කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන notification icon එක උඩ click කරන්නත් අමතක කරන්න එපා. notification icon එක කිව්වේ අර bell mark එක. අන්නේ bell එක උඩ එකපාරක් click කරන්නකෝ. එහෙනම් ඉතින් ඔන්න මං අද මෙතනින් මේ වීඩියෝ එක නවත්තනවා. වීඩියෝ එක බැලුවට ගොඩක් ස්තුතියි. එහෙනම් අලුත්ම අලුත් වීඩියෝ එකකින් ආයි හම්බෙමු. සියලු දෙනාටම good luck.